පෙතිකරන පාරාදීසයක තීරණාත්මක සටන මිචෙල්ට චැප්මන්ට හොඳම මැච්අප්ස් කිවියන්ට තීරණාත්මක දෙවන 20x20 තරගය කතා කරමු කෙලිබි මේ කෙලිවිත් විදුතුලින් ශ්‍රී ලංකාව සහ නව සීලන්තය අතර 20x20 තරගාවලියේ තීරණාත්මක දෙවැනි තරගයේ සඳහා කණ්ඩායම් දෙක නව සීලන්තයේ උතුරු දූපතේ උතුරු කෙළවරේ ඕක්ලන්ඩ් වල ඉඳලා දකුණු දූපතේ දකුණු කෙළවරට ගමන් කරනවා ඩනේඩින් වල යුනිවර්සිටි ඕවල් ක්‍රීඩාංගණය දක්වා කිලෝමීටර 1500ක පමණ දුරක් ඔවුන් ගමන් කරනවා ගුවන් යානයෙන් ගමන් කරද්දී පැය දෙකක පමණ කාලයක් මේ සඳහා ගත වෙනවා නව සීලන්ත තරගාවලියේ නරඹන අතරතුරේදී ඔබටත් හීනයක් තියෙනවා වෙන්න පුළුවන් නව සීලන්තයට යන්න. ඔබට තියෙන ප්‍රශ්නේ තමයි නව සීලන්තයට ගිහිල්ලා කොහොමද ඒ සෙටල් වෙන්නේ? කොහොමද රස්සාවක් හොයාගන්නේ? කොහොමද ඉන්න හිටින්න තැනක් හොයාගන්නේ? කිසිම ඇඳුරුම්කමක් නැතුව කියලා. ඉතින් ඒකට හොඳම උත්තරේ තමයි GRI Education. කතා කරන්න මෙන්න මේ දුරකථන අංකෙන් GRI Education එකට ඔවුන් සූදානම් ඔබට නව සීලන්තයේ අධ්‍යාපන අවස්ථාවන් නිර්මාණය කරලා දෙන්න. ඒ අතර වාරයේදී ඔබට රැකියාවක් ඒ වගේම ඉඳුම් හිටුම් හොයාගන්නත් ඔවුන් උදව් කරනවා. ඉතින් ඒ නිසා ඔබට නව සීලන්තයට යන්න හීනයක් තියෙනවා නම් හොඳම තැන තමයි GRI Education. පිටරටක උසස් අධ්‍යාපනය සඳහා ඔබත් සිහින දකින්නවද? GRI Education. වැඩි විස්තර දැනගැනීමට අමතන්න 077 488 3351 යුනිවර්සිටි ඕවල් ක්‍රීඩාංගණයේ ලකුණු තිබෙන ක්‍රීඩාංගණයක් පිතිකරුවන්ට යෝග්‍ය හොඳ ඉපිලීමක් තිබෙන තනතිරුවක් විදිහට අපිට මෙය හඳුනා ගන්නට පුළුවන් මේ ක්‍රීඩාංගණයේදී තමයි පළවෙනි වතාවට UDRS එහෙම නැත්නම් විනිසුරු තීරණ නැවත සලකා බැලීමේ ක්‍රමවේදය 2009 වසරේදී භාවිත කෙරුණේ නව සීලන්තය සහ පාකිස්තානය අතර ටෙස්ට් තරගයකදී මේ ක්‍රීඩාංගණය තුල පැවැත්වෙච්ච එකම 20x20 අන්තර්ජාතික තරගයේදී කණ්ඩායම් දෙක ලකුණු 434ක් ලබා ගන්න සමත් වුණා. නව සීලන්ත කණ්ඩායම ලකුණු 219ක් ලබාගෙනදී හබාගිය ඕස්ට්‍රේලියා කණ්ඩායම ලකුණු 215ක් වාර්තා කරලා ලකුණු 4ක තියුණු ජයග්‍රහණයක් තමයි නව සීලන්තේ හිමි කරගත්තේ. ඉතින් මේ නිසා මේ ක්‍රීඩාංගණය පිතිකරණයට යෝග්‍ය පිතිකරුවන්ගේ තරඟයක් පැවැත්වෙන ක්‍රීඩාංගණයක් විදිහට තනතිරුවක් විදිහට අපිට අපේක්ෂා කරන්න හැකියාවක් තියෙනවා. මේ ක්‍රීඩාංගණයත් කුඩා ක්‍රීඩාංගණයක්. හැබැයි ඊඩන් පාර්ක් ක්‍රීඩාංගණයට වඩා ටිකක් විශාලයි. මීටර 60-70 පරාසය තමයි හතරේ සීමාවන් පවතින්නේ. තරගයේ පැවැත්වෙන කාල සීමාවේදී උෂ්ණත්වය සෙල්සියස් අංශක 17ක් 18ක් පමණ වන බවයි අන්තර්ජාතික කාලගුණ වාර්තා පෙන්වා දෙන්නේ. තරගයේ අතර මැදදී ඇතැම් විට සුළු වර්ෂාවක් ඇද වැටෙන්නට ඉඩකඩක් තියෙනවා. 70%ක පමණ ඉඩක් වර්ෂාවක් ඇද වැටෙන්නට තිබෙන බව තමයි වාර්තා වෙන්නේ. හැබැයි මේකෙන් තරගයේ තීරණයට ලොකු බලපෑමක් සිදුවෙන එකක් නැහැ කියලා අපිට අපේක්ෂා කරන්න පුළුවන්. මේ වර්ෂා තත්ත්වය ඉක්මනින් පහ වෙලා යන බව තමයි අන්තර්ජාතික කාලගුණ වාර්තා සඳහන් කරන්නේ. මේ අනුව අපිට සම්පූර්ණ පන්දුවාර 20 තරගයක් දැක බලා ගන්නට පුළුවන් වෙයි කියලා අපේක්ෂා කරන්න පුළුවන්. යම් ඉඩකඩක් තමයි වර්ෂාවක් සඳහා පවතින්නේ. ඒකත් සුළු වර්ෂාවක් සඳහා තමයි මේ ඉඩකඩ පවතින්නේ. සුළං වේගය පැයට කිලෝමීටර 10ක පමණ සාමාන්‍ය සුළං වේගයක් ඊසාන දිශාවට පවතිනවා. ඒ වගේම උපරිම සුළං වේගය පැයට කිලෝමීටර 16ක් 18ක් වගේ අගයක් ගන්න පුළුවන් බව තමයි අන්තර්ජාතික කාලගුණ වාර්තා පෙන්වා දෙන්නේ. ඉතින් මේ අනුව කලින් තරගයට සාපේක්ෂව සුළඟේ බලපෑමත් තරමක් අඩු ක්‍රීඩාංගණයක් විදිහට අපිට මේ ඩනේඩින් වල යුනිවර්සිටි ඕවල් ක්‍රීඩාංගණය හඳුනා ගන්නට පුළුවන්. ශ්‍රී ලංකාව සහ නව සීලන්තය අතර 20x20 අන්තර්ජාතික තරඟ 21ක් පැවැත්වලා තියෙනවා. මේ අතරින් තරඟ 9ක ජයග්‍රහණය ශ්‍රී ලංකා කණ්ඩායම හිමි කරගත්තා. ඒ අතරින් තරඟ 2ක් සුපිරි පන්දුවාරයේදී තමයි ජයග්‍රහණය කරන්නට සමත් වුණේ. නව සීලන්තයේ තරඟ 11ක ජයග්‍රහණය හිමි කරගෙන තියෙනවා. නව සීලන්තයේදී කණ්ඩායම් දෙක අවස්ථා 6කදී මුණ ගැහිලා තියෙනවා. අවස්ථා 2කදී ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය වාර්තා කරලා තියෙනවා. ඉතින් කලින් තරඟයේ ජයග්‍රහණය ශ්‍රී ලංකාව වාර්තා කළේ අවුරුදු 17කට පස්සේ තමයි නව සීලන්ත බිමේදී 20x20 අන්තර්ජාතික තරඟ ජයග්‍රහණයක් වාර්තා කරන්න සමත් වුණේ. ඩනේඩින් වල යුනිවර්සිටි ඕවල් ක්‍රීඩාංගණයේදී කණ්ඩායම් දෙක හමු වෙන්නේ පළවෙනි වතාවට. කාසිය වාසිය දිනා ගත්තොත් පළමුවෙන් පන්දුවට පහර දීම වඩාත් සුදුසු බවයි විදු හිතන්නේ. මොකද මේ ක්‍රීඩාංගණයත් ලකුණු තිබෙන ක්‍රීඩාංගණයක්. ඒ නිසා පළමුවෙන් පන්දුවට පහර දීලා පුළුවන් තරම් ලොකු ලකුණු ප්‍රමාණයක් රැස් කරගත්තොත් ඒ පීඩනය ප්‍රතිපාදියාට ලබා දෙන්නට හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හැරෙන්නට කණ්ඩායමක් පළමුවෙන් පන්දුවට පහර දීලා ලොකු ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තොත් ඒක හඹා යන එක එච්චර පහසු වෙන්නේ නැහැ ස්කෝබෝඩ් ප්‍රෙෂර් එකත් එක්ක. ඉතින් මේ නිසා විදු හිතනවා කණ්ඩායම් දෙකෙන් කවුරු කාසිය වාසිය ජය ගත්තත් පළමුවෙන් පන්දුවට පහර දීම තෝරා ගනීවි කියලා.
කණ්ඩායම් දෙකම වෙනසකින් තොරව මේ තරඟයට ක්‍රීඩා කරයි කියලා විදු හිතනවා. කෙසේ වෙතත් විදු හිතන විදියට නම් ධනංජයද සිල්වා වෙනුවට නුවනිදු ප්‍රනාන්දු හෝ දුනිත් වෙල්ලාලගේ මේ කණ්ඩායමට ක්‍රීඩා කළ යුතුයි. මොකද කණ්ඩායමක් විදිහට අපිට මේ ෆෝමැට්ස් තුන සඳහා ක්‍රීඩකයන් වෙන් කරගෙන මේ අලුත් ක්‍රීඩකයන්ටත් තරඟ අවස්ථා ලබා දීලා ඔවුන්ව අපිට ඕනෑම මොහොතක කණ්ඩායමකට ගේන්න පුළුවන් විදිහට සූදානම් කරගත යුතුයි. ඉතින් අපිට එක් දින තරඟවලදී මේක කරන්න දැන් හැකියාවක් නැහැ. මොකද ලෝක කුසලානයක් අතළඟ තියෙනවා. ටෙස්ට් තරඟාවලිවලදීත් අපි ලෝක කුසලානයක් සඳහා තමයි යන්නේ. ඉතින් 20යි 20 තරඟවලදී අපිට ලෝක කුසලානය සඳහා ලොකු කාලයක් ඉතුරු වෙලා තියෙන නිසා අපිට හැකියාවක් තියෙනවා අපේ අලුත් ක්‍රීඩකයන්ට අවස්ථා ලබා දෙන්නට මේ වගේ තරඟාවලි පාවිච්චි කරන්න. නවසීලන්ත කණ්ඩායමත් ඔවුන්ගේ ටීම් සේෆර්ට් වෙනුවට විල් යං ක්‍රීඩා කළා නම් මීට වඩා ප්‍රතිඵල ලබා ගන්නට ඔවුන්ට හැකියාවක් තිබෙනවා කියලයි විදු දකින්නේ. කෙසේ වෙතත් සේෆර්ට් තවත් අවස්ථාවක් මේ තරගයේදී ලැබෙයි කියලා විදු විශ්වාස කරනවා. ක්‍රික් විදුගේ වීඩියෝ නරඹන අතරතුරේදී ඔබට තෑගි දිනන්න අවස්ථාවක් තියෙනවා. තෑගි කඩේ.lk වෙතින් කරන්න තියෙන බොහොම පොඩි දෙයක්. පල්හැ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් යන්න ක්‍රිකට් ක්විස් විත් ක්‍රික් විදු තරගාවලියට ඔබට එකතු වෙන්න පුළුවන්. මේ තරගාවලියේ අහලා තියෙන ප්‍රශ්නත් එක්ක ඔබ ඉස්සෙල්ලම රෙජිස්ටර් වෙන්න ඕනේ. රෙජිස්ටර් වෙලා තියෙනවා නම් මේ ලින්ක් එකෙන් ලොගින් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වෙලා නැත්නම් මේ ලින්ක් එකෙන්ම රෙජිස්ටර් වෙලා ඊට පස්සේ ලොගින් වෙලා මේ තියෙන ප්‍රශ්නවලට උත්තර දෙන්න පුළුවන්. නවසීලන්ත තරගාවලියේ ටෙස්ට් එක් දින සහ 20යි 20 අංශ තුනෙන් ප්‍රශ්න 25 ගානේ දාලා තියෙනවා. ඒ අතරින් එක සෙක්ෂන් එකකින් අවම ප්‍රශ්න 10කට උත්තර දුන්නොත් ඔබව මේ දිනුම් මැදීම සඳහා තෝරා ගන්නවා. ඉතින් වැඩිපුර උත්තර දෙන ප්‍රශ්නවලටත් ඒ වගේම නිවැරදිව උත්තර දෙන ප්‍රශ්න වලටත් ඔබට වැඩිපුර දිනුම් අවස්ථා හිමි වෙනවා. තරගාවලියේ අවසානයේදී ජයග්‍රහකින් රසක් තෝරා ගන්න තෑගි කඩේ.lk සූදානම් ඉන්නවා. ඉතින් එහෙමනම් පරක්කු වෙන්න එපා. දැම්ම පල්හැ ලින්ක් එකෙන් ගිහිල්ලා තරඟ කරන්න. අද 360 ඕවේ එකේදී විදු ඩැරෙල් මිෂෙල් පිළිබඳවයි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ. ඩැරෙල් මිෂෙල් ගැන කතා කරනකොට මේ කතාව ගොඩක් ලොකු පරාසයකට විහිදෙනවා. මිෂෙල් ගැන කතා කරද්දී කතා කළ යුතුම ක්‍රීඩකයෙක් බවට ටිම් සේෆර්ට් පත් වෙනවා. සේෆර්ට් මේ කණ්ඩායම තුල අංක 6 හෝ 7 ක්‍රීඩා කරලා මාක් චැප්මන් එහෙම නැත්නම් රචින් රවීන්ද්‍ර වගේ ක්‍රීඩකයෙක් ආරම්භක පිතිකරුවා විදිහට ක්‍රීඩා කළා නම් නවසීලන්තයට වඩාත් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්නට තිබුණා කියලා විදු හිතනවා. ටිම් සේෆර්ට් පහුගිය කාලයේ පුරාම 20යි 20 පිටිය තුල එතරම් කන්සිස්ටන්සි තියාගත්ත ක්‍රීඩකයෙක් නෙමෙයි. ඔහු ගහන දහට ලොකු ඉනින් එකක් ගහනවා. හැබැයි ඊට පස්සේ ඉනිම කිහිපයක් එක දිගට අසාර්ථක වෙනවා. ඉතින් මේක කණ්ඩායමකට ලොකු බලපෑමක් සිදු කරන කාරණයක් බවට පත් වෙනවා. සේෆර්ට් මේ තරගාවලියට ඇතුළත් වෙන්න ප්‍රධානතම හේතුව තමයි නවසීලන්තයේ පළමු පෙළ 20යි 20 තරගාවලිය වන සුපර් ස්මෑෂ් තරගාවලිය තුලදී ඔහු 7 වෙනි වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණා. මේ තරගාවලියේ වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණේ චැඩ් බෝස්. මේ නිසා තමයි ඔහුට මේ තරගාවලිය තුලත් ඒ වගේම එක් දින තරගාවලිය තුලත් ඔහු දස්කම් දක්වපු නිසා එක් දින කණ්ඩායමෙත් අවස්ථාව හිමි වුණේ. කෙසේ වෙතත් සේෆර්ට් කියලා කියන්නේ පත්තු වෙච්ච දාට ප්‍රතිවාදීන්ට ලොකුම ඇණයක් වෙන ක්‍රීඩකයෙක් බවට පත් වෙනවා. සේෆර්ට් හා සබඳුණු සිදුවීමක් තමයි ඩැරෙල් මිචෙල් 20යි 20 කණ්ඩායමේ ප්‍රධාන ක්‍රීඩකයෙක් බවට පත් වෙන්නට හේතුව බවට පත් වුණේ. 2021 ලෝක කුසලාන තරගාවලියේදී සේෆර්ට් නවසීලන්ත කණ්ඩායම සමග එකතුනේ ඉන්දියාවේ IPL තරගාවලියේ ක්‍රීඩා කරලා අවසන් වෙලා ඔහු ආවේ. එතකොට පළවෙනි වෝම් අප් මැච් එක ඔස්ට්‍රේලියාව සමගින් නවසීලන්තයට ක්‍රීඩා කරන්න තිබුණා. නමුත් ඉන්දියාවෙන්දලා ආපු ගමන් ඔහු උදරාබාධයකට ලක් වුණා. මේ නිසා සේෆර්ට් මේ තරගයේ ක්‍රීඩා කරන්න සිදු වුණේ නැහැ. ඉතින් ඩැරෙල් මිචෙල් මේ තරගයේදී පන්දු 22කින් ලකුණු 33ක් ලබා ගන්න සමත් වෙනවා ඔස්ට්‍රේලියාවට එරෙහිව. මේකත් එක්ක නවසීලන්ත ක්‍රිකට් ප්‍රධාන පුහුණුකරුවා සහ නායකයා තීරණය කරනවා ඩැරෙල් මිචෙල්ව අර නිත්‍ය ආරම්භක පිතිකරුවා විදිහට කණ්ඩායමේ කටයුතු කරපු ටිම් සේෆර්ට් වෙනුවට ලෝක කුසලාන තරගාවලිය තුළ ආරම්භක පිතිකරුවා විදිහට කටයුතු කරලා සේෆර්ට්ව අංක 6 අංක 7 ස්ථාන දක්වා පහළට අරගෙන එන්න. මේ පෙරලිකාර තීරණය ඉතාමත්ම සාර්ථක වෙනව විතරක් නෙමෙයි නවසීලන්තයේ මේ ලෝක කුසලාන තරගාවලියේ අනුශූරයන් බවටත් පත් වෙනවා. හැබැයි ශ්‍රී ලංකාවේ හැම මේ සිදුවීම සිදු වුණා නම් මේ වගේ පෙරලිකාර තීරණයක් මේ භද්‍ර කල්පයේදී නම් ගන්නෙ නැහැ. එහෙම වුණා නම් අපිට අහන්න ලැබෙන කතා ටික තමයි මේක ලෝක කුසලානේ, මේක තීරණාත්මක තරගාවලියක්. ඒ නිසා මේ තරගාවලිය තුලදී වෙනස්කම් සිදු කරන්න බෑ. ඒ වගේම අපි මෙතෙක් දක්වා ආපු බැටින් ඕඩර් එකක් තියෙනවා. අන්න ඒ බැටින් ඕඩර් එකට තමයි අපි ක්‍රීඩකයන්ව යොදවන්නේ. මෙන්න මේ වගේ කතන්දර ගොඩක් එක්ක මේ වෙනස කවදාවත් ශ්‍රී ලංකාවේ වෙන්නේ නැහැ. ඉතින්
මෙන්න මෙතන තමයි අපි තියෙන අපේ තියෙන තේරීම් වල සහ මේ කණ්ඩායමක් සැකසීමේදී තියෙන අඩුපාඩුව විදිහට විදු දකින්නේ මොකද අපි කණ්ඩායමක් ඇතුලේ අපිට එන්න පුළුවන් සිටුේෂන් එක සහ ඒ සිටුේෂන් එකට හොඳම පොටෙන්ෂල් එක තියෙන ක්‍රීඩකයා කවුද කියන එක හඳුනාගෙන ඒ අනුව තමයි කණ්ඩායමක් සැකසිය යුත්තේ එහෙම නැතුව සීනියොරිටි එකවත් එහෙම නැත්නම් මේ දක්වා තියෙන වැඩිම ලකුණු ගහලා තියෙන එකවත් නෙමෙයි මේ පිතිකරුවාගේ හෝ පන්දු යවන්නාගේ ඒ තරඟ රටාවට අනුව ඔහු අපිට කොයිතනදීද වඩාත්ම සඵලදායී විදිහට කණ්ඩායමට භාවිත කරන්න පුළුවන් වෙන්නේ අපේ තියෙන ගේම් ප්ලෑන් එකට මේ ක්‍රීඩකයන් ඇඩැප්ට් කරගන්නේ කොහොමද කියන එක අනුව තමයි කණ්ඩායමක් ඇතුලේ ක්‍රීඩකයන්ව එක් එක් ස්ථානවල පන්දුවට පහර දීම සඳහා යෙදවිය යුතුයි කියලා විදු හිතන්නේ. නව සීලන්තයේ ඒ ලෝක කුසලානේදී ගත්ත තීරණේ පෙරලිකාර තීරණයක් බවට පත් වෙන්නේ ඩැරිල් මිචෙල් කියන්නේ ඒ වෙද්දි 20-20 තරඟවල මාර බැට්ස්මන් කෙනෙකුත් නෙමෙයි. ඔහු අංක 6-7 පිතිකරන ස්ථානවල පන්දුවට පහර දීලා අවසන් තරඟ කිහිපේම ලකුණු 10ට වැඩියෙන් ලබා ගන්න අසමත් වෙලා යන්තම් ලකුණු 30 කෑලි දෙකක් ගහලා හිටපු ක්‍රීඩකෙක්. ඉතින් ඔහු කවදාවත් 20-20 අන්තර්ජාතික තරඟවලදී ඕපන් කරලා තිබුණෙත් නැහැ. ඉතින් මෙන්න මේකත් එක්ක තමයි මේක පෙරලිකාර තීරණයක් බවට පත් වෙන්නේ. නමුත් අවසානයේදී තරඟාවලිය ඉවර වෙන්නේ ඔහු නව ශ්‍රීලන්තයේ දෙවන වැඩිම ලකුණු ලාභියා බවට පත් වෙලා කේන් විලියම්සන්ට වඩා ලකුණු 10ක් අඩුවෙන් තමයි ඩැරිල් මිචෙල් ඒ තරඟාවලිය තුලදී ලකුණු ලබා ගත්තේ. එවගේම මේ තරඟාවලියෙන් පස්සේ ටීම් සේෆර්ට ලැබුණ එකම තරඟාවලියක් පමණයි මේ ඉන්දියාවේ පැවැත්වෙච්ච තරඟාවලිය. නමුත් ඒකෙදිත් ඔහුට ආරම්භක ප්‍රතිකරුවා විදිහට කටයුතු කරන්නට ලැබුණේ නැහැ. ඒ තරඟාවලියෙන් පස්සේ ඔහු අවුරුදු දෙකක කාලයක් 20-20 අන්තර්ජාතික කණ්ඩායමට ඇතුළත් වෙන්නට බැරුව හිටියා. ඉන්පසුව මේ තරඟාවලියේදී තමයි යලිත් ආරම්භක ප්‍රතිකරුවා විදිහට සේෆර්ට කණ්ඩායමේ ක්‍රීඩා කරන්නට අවස්ථාව ලැබිලා තියෙන්නේ. නව ශ්‍රීලන්තයේ මේ වෙච්ච දේ ලංකාවේ සිදු වුණා නම් ලංකාවේ ෆෑන් බේස් එක කියන විවිධ කතා අපිට බලාගන්න හැකියාවක් තිබුණා. සේෆර්ට් බෞද්ධ ක්‍රීඩකයෙක් හින්දා දෙයාව කැපුවේ ඩැරිල් මිචෙල් බෝනගෙන් හින්දා තමයි එයාට තැන දුන්නේ. ඩැරිල් මිචෙල් වගේ IPL වත් ගන්න නැති කබ්බෙක්ව ඇයි සේෆර්ට් වෙනුවට රිප්ලේස් කළේ වගේ කතන්දර ටිකක් අපිට ඒ කාලය වෙද්දි අහගන්න තිබුණා. මොකද 2021 වෙද්දි සේෆර්ට් කියන්නේ ඉතාමත්ම ප්‍රවේගකාරී ප්‍රතිකරුවෙක් විදිහට නම් දරාපු ක්‍රීඩකයෙක්. ඔහු නව ශ්‍රීලන්තයේ වෙනුවෙන් ක්‍රීඩා කරපු තරඟවලදී දස්කම් දක්වපු ක්‍රීඩකයෙක්. ඔහු අසාර්ථක වෙලා තිබුණේ මේ ලෝක කුසලන් තරගාවලියට කලින් ක්‍රීඩා කරපු ඔස්ට්‍රේලියා තරගාවලියේදී පමණයි. ඒ හැරෙන්නට ඔහු හොඳ ෆෝම් එකක හිටපු ක්‍රීඩකයෙක්. ඉතින් මේ කතාව ලංකාව පැත්තට හැරුණාම විදු පහුගිය වසර තුල පෙන්වා දීපු කාරණයක් තමයි පැතුම් නිස්සංක අංක 4 පිතිකරුවා විදිහට ක්‍රීඩා කරවලා අපි ආරම්භක ප්‍රතිකරණය සඳහා වමත් ප්‍රහාරක ක්‍රීඩකයෙක් ගේන්න ඕනේ කියලා ඒ වෙද්දි කුසල ආබාධයකට ලක් වෙලා හිටියේ. ඉතින් විදු හිතපු දේ තමයි බානුක රාජපක්ෂව අපිට යොදා ගන්නට හැකියාවක් තිබුණා කියන එක. දැන් කුසල් ජනිත් ආපහු සුව වෙලා ඉන්න නිසා අපිට ඔහුව මේ තැනට ගේන්න පුළුවන්. ඒ වගේමයි අමතක කළ යුතු නැහැ ෂෙවොන් ඩැනියෙල් වගේ යවුන් වමත් ප්‍රවේගකාරී ප්‍රතිකරවණුත් අපිට ඉන්නවා කියන කාරණය. මේක කිව්වහම ගොඩක් දෙනෙක් හිතන දෙයක් තමයි මෙයාට පැතුම් එක මොකක් හරි තරහක් තියෙනවා, ඒකයි අච්චර හොඳට කරන එක්කෙනාව මිඩල් ඕඩර් එකට දාන්න කියන්නේ කියලා. ඉතින් බොහෝ දෙනෙක් බලන්නේ මෑත කාලයේදී ගහලා තියෙන ලකුණු, ඒ වගේම පැතුම් පැමිණීමත් එක්ක කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරණයේ ස්ථාවර වීම, ඒ වගේම ICC රෑන්කින්ග් වල පැතුම් උඩට ආපු එක, මෙන්න මේ වගේ දේවල් තමයි අවධානය යොමු කරන්නේ. ඉතින් අපි තවත් අවධානය යොමු කළ යුතු තැනක් තමයි පැතුම්ට කලින් පැතුම්ට මේ කණ්ඩායමට එන්න සිද්ධ වුණේ කුසල් ජනිත ආබාධයට ලක්වීමත් එක්ක අපිට හරි ආරම්භක ප්‍රතිකරණ සුසංයෝගයක් නොමැති වීමත් එක්ක. ඉතින් ඊට කලින් කුසල් හොඳ ස්ටේබල් රෝල් එකක් ප්ලේ කළ ආරම්භක ප්‍රතිකරුවෙක් විදිහට, ඒ වගේම පැතුම් නිස්සංක කියලා කියන්නේ රෙඩ් බෝල් ස්පෙෂලිස්ට් බැට්ස්මන් කෙනෙක් වෙලා ඉඳලා ඔහුව මේ 20-20 සහ එක් දින තරඟ සඳහා යොදා ගන්නකොට ඔහු තමන්ගේ ප්‍රතිකරණ රටාව කන්වර්ට් කරගන්න සමත් වුණා වයිඩ් බෝල් එකට ගැලපෙන විදිහට. ඉතින් ඒක විදෝ දකින්නේ ලොකු කැපකිරීමක් සහ ලොකු මෙන්ටලි ටෆ් ක්‍රීඩකෙක්ට තමයි ඒක කරන්න හැකියාවක් තියෙන. ඉතින් ඒ සඳහා පුහුණුකරුවන්ගේ දායකත්වයක් ලැබෙන්නේ නැති පුහුණුකරුවන්ගේ දායක කොයිතරම් ලැබුණත් අර ක්‍රීඩකෙක් විදිහට තමන් තුළ තියෙන සෙල්ෆ් කන්ෆිඩෙන්ස් එක, ඒ වගේම තමන්ගේ තියෙන අර රෙඩ් බෝල් එකේ තිබිච්ච ඉවසිලිවන්ත ගතිය මේ වයිට් බෝල් එකට සුදුසු විදිහට වෙනස් කරගෙන ඒකෙන් කණ්ඩායමට හොඳ දායකත්වයක් ලබා දෙන්න පුළුවන් විදිහට කන්වර්ට් වෙන එක මං හිතන්නේ ලේසි වැඩක් නෙමෙයි. නමුත් පැතුම් මේක ඉතාමත්ම සාර්ථකව කරලා තියෙනවා. ඉතින් අපි දකින කාරණේ තමයි මේ පැතුම්ගේ ප්‍රතිකරණ රටාව. ඔහු ගොඩක් වෙලාවට ගැප්ස් වලින් ලකුණු ගන්න ක්‍රීඩකෙක්, මොකද ඔහුට පිටියේ වටේටම පහරවල් තියෙන ක්‍රීඩකෙක්. ඒ වගේම ඔහු වයිට් බෝල් ෆෝමැට් එකට එද්දී ඔහු නිර්මාණය කරගත්තා. ඔහුට ලයින් එක ක්ලියර් කරන්න පුළුවන් අසම්මත පහරවල් ටිකක් ඔහු නිර්මාණය කරගෙන තියෙනවා. ඉතින් මේකත් එක්ක ඔහුව අංක 4 ස්ථානය සඳහා අපිට මැද පෙළ ස්ථාවර කිරීම සඳහා ඔහුව හොඳටම පාවිච්චි කරන්න පුළුවන් ක්‍රීඩකයෙක් විදිහට තමයි විදු නම් දකින්නේ. ඉතින් ඉදිරියේදී මේ වෙනස සිදු වෙයි කියලා විදු අපේක්ෂා කරනවා. මේක ටිකක් ඉතිහාසයේ ඉඳලා අනාගතය දක්වා
යන කතාව සම්පූර්ණයෙන් කතා කරන්න ගියොත් ලොකු වෙලාවක් යන කතාවක්. ඒ නිසා මේ තරගාවලියෙන් පස්සේ විශේෂ එපිසෝඩ් එකකින් අපි මේ පිළිබඳව විස්තර සහිතව සංඛ්‍යාලේඛනත් එක්ක කතා කරන්න අපිට හැකියාවක් තියෙනවා. ඉතින් මේ තරගාවලිය තුළදී මේ වෙනස සිදු වෙයි කියලා විදු අපේක්ෂා කරන්නේ නැහැ. මොකද කුසල් ජනිත් දින 514කට පස්සේ තමයි ඔහු අන්තර්ජාතික පිටියට ආවේ. ඉතින් ඔහුට තාමත් ඔහු අර තමන්ගේ නෝමල් රිද්ම් එකට ඔහු ඇවිල්ලා නැහැ. නමුත් පළවෙනි තරගයේදීම ඔහු සෙන්සිබල් ඉනින් එකක් ගැහුවා. මේක ඔහු ක්‍රීඩා කරපු තරඟවලින් මන්දගාමීම 20 අන්තර්ජාතික අර්ධ ශතකයේ විදිහට හඳුනා ගන්නට පුළුවන්. ඒකට හේතුව ඔහු කාලයකට පස්සේ ග්‍රවුන්ඩ් එකට ආවේ. එතකොට ඔහුට ලොකු පීඩනයක් තියෙනවා. මේකත් එක්ක ඔහු ප්ලෑන් කරේ මේක තමන්ගේ ඔළුවෙන් ගහපු ගේම් එකක්. ඔහු ක්‍රීඩා කළේ අර ලොකු පහරවල් වලට යනවට වඩා මේ පිටියේ ස්ටේබල් වෙලා කණ්ඩායමට අවශ්‍ය දේ එක පැත්තකින් පරිණත පිතිකරුවෙක් විදිහට කරන එක පිළිබඳව ඉතින් ඔහු එතනදී ඉතාමත්ම සාර්ථක වෙන්න ඔහුට හැකියාවක් ලැබුණා. ඔහු මේ විදිහට පන්දුවට පහර දීලා ලකුණු ඇවිල්ලා ස්ටේබල් වෙලා ආපහු තමන්ගේ අර ප්‍රහාරාත්මක පිතිකරණ රටාවට අවධානය යොමු කරා. ඉතින් ඒ සඳහා ඔහුට කාලයක් අවශ්‍යයි. මේ තරගාවලිය තුළ ඔහු මැදපෙළ පිතිකරුවෙක් විදිහට ක්‍රීඩා කරන එක ඔහුට ලොකු රුකුලක් වෙයි කියලා විදු හිතනවා. ඩැරෙල් මිෂෙල් දිහාට අපි ආපහු හැරෙනකොට ඔහු වැඩිපුර ඕන් සයිඩ් එකේ ලකුණු රැස් කරන්නට කැමති වෙන ක්‍රීඩකයෙක්. ඒ වගේම ඔහුගේ පුල් පහර සහ ෆ්ලික් පහර මගින් තමයි වැඩිම ලකුණු ප්‍රමාණයක් ලබා ගන්නේ. ඔහු බොහෝ විට පුල් පහර එල්ල කරන්න ප්‍රියතාවයක් දක්වන ඔහුගේ ෆෝත් ස්ටම්ප් එක නැත්නම් ෆිෆ්ත් ස්ටම්ප් එක පැත්තෙන් පන්දුව පතිත වෙලා ටිකක් එපිලිලා එනකොට ඔහු ඒ පන්දුව පිත්තට අරගෙන ලොකු පහරවල් එල්ල කරන්නට සමත් වෙන ක්‍රීඩකෙක්. ඒ වගේම තමයි ඔහු ෆ්ලික් පහරෙනුත් ලකුණු ප්‍රමාණයක් සැහැන් ලකුණු ප්‍රමාණයක් රැස් කරගන්නට සමත් වෙනවා පුල් පහරට අමතරව. ඔහු බොහෝ වෙලාවට විකට් එකේ පිටිපස්සට ගිහිල්ලා ඒ වගේම විකට් එකේ ඇවිදලා තමන්ගේ ස්ලොට් එකට පන්දුව අරගෙන පන්දුවට පහර එල්ල කරන ක්‍රීඩකෙක්. ඔහු වඩාත්ම දුර්වලතාවයක් දක්වන්නේ දඟ පන්දු යවන්නන් සහ මදවේග පන්දු යවන්නන් ඉදිරියේ. ඉතින් විදු හිතනවා ඔහුට ඇටෑක් කරන්න පුළුවන් ප්‍රධානම පන්දු යවන්නන් තුන්දෙනා වනිඳු, දසුන් සහ මහේෂ් තීක්ෂණ කියලා. වනිඳුට සිදුවෙනවා තමන්ගේ නෝමල් ලයින් එක චුට්ටක් වෙනස් කරලා ෆෝත් ස්ටම්ප් එක පැත්තෙන් ටිකක් වැඩි බවුන්ස් එකක් එක්ක මිචෙල්ට පන්දු යවන්න. මෙහිදී ගුග්ලි එක දැම්මොත් බොහෝ දුරට පන්දුව කෙලින්ම කඩුල්ලේ වදින්න, එහෙම නැත්නම් කඩුල් රකින්න වෙතට උඩ පන්දුවක් යන්න තියෙන ඉඩකඩ වැඩි. ලෙග් බ්‍රේක් එක දැම්මොත් මිස් හිට් එකකින් තර්ඩ් මෑන්ට එහෙම නැත්නම් වයිඩ් ලෝන් ඔන් පැත්තට උඩ පන්දුවක් යන්න තියෙන ඉඩකඩ වැඩි. මේ ලයින් එකේම තමයි දසුනුත් පන්දු යවිය යුත්තේ ඔහුගේ ඕෆ් කටයකට LBW එකට. එහෙම නැත්නම් කෙලින්ම පන්දුව කඩුල්ලේ වැදීමෙන් දැවියාමකට ඔහුව ලක් කරගන්නට හැකියාවක් තියෙනවා. ඒ වගේම මිචෙල්ට මිඩ්ලැන්ඩ් ඕෆ් දසුන් පන්දුව පිච් කළොත් උඩ පන්දුවක් මගින් මිචෙල්ගේ කඩුල්ල ලබා ගන්නට තියෙන ඉඩකඩ වැඩි. මිෂෙල් වගේ ප්‍රතිකරවණු පීඩනයට පත් කරන්න මහේෂ් තීක්ෂණව යොදා ගැනීමේ හැකියාව තිබෙනවා. ෆිෆ්ත් ස්ටම්ප් එක පැත්තෙන් කඩුල්ල තුලට එන පන්දුවලට, ඒ වගේම කඩුල්ල කෙලින් ගුඩ් ලෙන්ත් එකේ පතිත වන පන්දුවලට ඔහුව පීඩනයකට පත් කරන්නට හැකියාවක් තිබෙනවා. ඉතින් මේ පීඩනයත් එක්ක ඔහුගේ කඩුල්ල දවා ගැනීමේ හැකියාව අනෙක් අන්තයෙන් පන්දු යවන පන්දු යවන්නටත් වැඩි වෙනවා. ඒකෙන් ලොකු වාසියක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා කියලයි විදු දකින්නේ. මාක් චැප්මන් කියන්නේ මිචෙල්ට වඩා භයානක පිතිකරුවෙක්. ඔහු පායින්න පැත්තෙන් ඔහුගේ ෆ්ලික් එකෙන් සහ පුල් පහර මගින් ලකුණු රැස් කරනවා, වගේම පිටින් පැත්ත ආක්‍රමණය කරන්න සමත් වෙනවා ඔහුගේ කවර් ඩ්‍රයිව් එක මගින්. ඉතින් මේ නිසා ඔහුට පිටිය පුරා පහරවල් තියෙන ක්‍රීඩකයෙක් විදිහට සහ ප්‍රහාරාත්මක ප්‍රතිකරුවෙක් විදිහට ඔහු ටිකක් භයානක ක්‍රීඩකයෙක් බවට පත් වෙනවා. කෙසේ වෙතත් ඔහු වමත් දඟපන්දු යවන්නන් හමුවේ සැහෙන දුර්වලතාවයක් දක්වන ක්‍රීඩකයෙක්. ඉතින් අපිට වෙල්ලා මේ තරගයට යොදා ගන්න පුළුවන් නම් මාක් චැප්මන්ට එරෙහිව ඔහුව භාවිත කිරීමේ හැකියාව තියෙනවා. මේ හැරෙන්නට මාක් චැප්මන් පිට ඉන්න පැත්තෙන් ෆුල් ලෙන්ත් එකේ පතිත වන පන්දු සහ යෝක ලෙන්ත් එකේ පතිත වන පන්දු වලටත් දුර්වලතාවයක් දක්වන ක්‍රීඩකයෙක් විදිහට අපිට හඳුනා ගන්නට හැකියාවක් තියෙනවා. වමත් දඟපන්දු යවන්නන්ට අමතරව ඔහු වේග පන්දු යවන්නන් ඉදිරියේ තමයි වඩාත්ම දුර්වල වෙන්නේ. ඉතින් දසුන්ට හැකියාවක් තියෙනවා ඕෆ් ස්ටම්ප් එක පැත්තෙන් කඩුල්ල තුලට පන්දුව දෝලණය කරමින් ඔහුව කඩුල්ල මෝවා කිරීමේ වරදට හරි එහෙම නැත්නම් කෙලින් පන්දුව කඩුල්ලේ වැදීමකට හරි ලක් කරගන්න. ඒ වගේම දිල්ෂාන් මදුෂංකට ඔහුගේ යෝක පන්දු යොමු කරමින් චැප්මන්ට අභියෝග කරන්නට පුළුවන්. ඒ වගේම මහේෂ්ගේ පිට ඉන්න පැත්තෙන් එන ක්‍රික බෝල් එකට කෙලින්ම ඔහුගේ කඩුල්ල තුලට පන්දුව යවන්නට හැකියාව තිබෙනවා. ඒ වගේම මිඩ්ලැන්ඩ් ඕෆ් පන්දුව පතිත කරලා තරමක් වැඩි බවුන්ස් එකක් එක්ක පන්දුවේ දඟ කැවීම ලබා ගත්තොත් ඔහුගෙන් උඩ පන්දුවක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කියලයි විදු දකින්නේ. කුසල් ජනිත් තවත් එක් අර්ධ ශතකයක් වාර්තා කරපුවාම ඔහු ශ්‍රී ලංකාවේ වැඩිම 20 අන්තර්ජාතික අර්ධ ශතක ලාභියා බවට පත් වෙනවා. දසුන් තවත් ලකුණු 53ක් ලබා ගත්තොත් ලංකාවේ සිව්වන 20 අන්තර්ජාතික වැඩිම ලකුණු ලාභියා බවට පත් වෙනවා.
වනිදු විසවිස් අන්තර්ජාතික කඩලු 100ට තවත් කඩලු 9ක් පසුපසින් ඉන්නේ. විසවිස් අන්තර්ජාතික කඩලු 90ක් සහ ලකුණු 500ක් ලබාගත් ක්‍රීඩකයන් 5 දෙනෙක් විතරයි ලෝකයේ ඉන්නේ. අඩුම තරඟ ගානකින් මේ කඩේමට ළඟා වෙලා තියෙන්නේ වනිදු හසරංග. ඉතින් වනිදු තමන්ගේ බැටින් ගැන මීට වැඩිය වැඩි අවධානයක් දුන්නොත් ලෝකයේ බිහිවෙච්ච විශිෂ්ටතම තුන්ිරියව විසවිස් අන්තර්ජාතික ක්‍රීඩකයා බවට පත්වීමේ හැකියාව ඔහු සතුව තියෙනවා. අප්‍රේල් 5 ශ්‍රී ලංකා වේලාවෙන් උදෑසන 6:30ට තමයි තරඟය ආරම්භ වෙන්නේ ඩනෙඩින් වල යුනිවර්සිටි ඕවල් ක්‍රීඩාංගණයේදී. ඉතින් මේක අලුත් තරඟයක්, අලුත් ක්‍රීඩාංගණයක අලුත් තත්ත්වයන් යටතේ පැවැත්වෙන තරඟයක්. මේ නිසා පරණ ජයග්‍රහණය අමතක කරලා හොඳ පොසිටිව් ක්‍රිකට් එකක් මේ තරඟයේදී ක්‍රීඩා කළොත් අපිට මේ තරඟාවලියේ ජයග්‍රහණය මේ තරඟයේදීම හිමි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් පිටිකරුවන්ට යෝග්‍ය ක්‍රීඩාංගණයක් නිසා ගිනිකෙලි සම්දර්ශනයක් මේ තරඟයේදීත් අපිට බලාපොරොත්තු වෙන්න හැකියාවක් තියෙනවා. ස්පෝටි LK YouTube නාලිකාවෙන් මේ තරඟයේ YouTube ඔස්සේ සජීවීව ඔබට නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් විදුත් එනවා ස්පෝටි LK එක්ක ඔබත් එක්ක මේ තරඟයේ අතරමැදදී තරඟයේ පිළිබඳව තොරතුරු කතා කරන්න. එහෙමනම් ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරන්න කැමති හැමෝම crickvidu YouTube channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක tap කරන්න. එතකොට විදු වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා. එහෙමනම් ආපහු ජයග්‍රහි පසුදැක්මක් එක්ක හමු වෙන බලාපොරොත්තු වෙන තමයි සමු අරගෙන යන්නේ. අදර ගිහිල්ලා එන්න. ජය වේවා හැමෝටම.